භාතිය ජයකොඩි සහ සන්තෝෂ් වීරමන් කියන්නේ ලංකාවේ සංගීතයේ පෙරළියක් කළ දෙන්නෙක්. ගායන ශිල්පීන් යුගලයක් ලෙසින් BNS ලෙස ඔවුන් ගොඩනැගූ සන්නාමයට තවමත් කිසි කෙනෙකුට ලං වෙන්නවත් බැහැ. ඒ වගේම ඔවුන්ගේ මිත්‍රත්වයත් දශක ගණනාවක් තිස්සේ නොකැඩී එදා මෙන්ම තිබීමත් විශේෂත්වයක්. ඉතින් මේ දෙන්න තවත් අලුත් වැඩකට අතගහන්න යන බවට මේ වෙනකොට ආරංචි වෙනවා. මේක සංගීතයට සම්බන්ධ දෙයක් නොවන නිසා බොහෝ දෙනෙක් මේ ගැන උනන්දුවෙන් ඉන්නවා. ඒ තමයි මිනිස්සුන්ගේ ගතසිත විතරක් නෙමෙයි බඩකටත් පිනවන සුඛෝපභෝගී රෙස්ටෝරන්ට් එකක්. අපිට ආරංචි වුණ විදියට ඒකේ නම චාකෝල්. කොළඹ නගරයේ මැද තට්ටු 55ක ගොඩනැගිල්ලක උඩ සිට කොළඹ සුන්දරත්වය විඳින ගමන් සුන්දර ආහාර රස විඳින්න ඔබට මින් අවස්ථාව සැලසෙනවා. ඒ වගේම තායිලන්තයට නොයා තායිලන්ත කෑම වේලක රස විඳින්නත් ඔබට අවස්ථාව සැලසෙනවා. ඒ වගේම දවස පුරාම සජීවී සංගීතය රස විඳින්න සිය පාරිභෝගිකයන්ට අවස්ථාව සැලසෙන බවටත් අපිට දැනගන්න ලැබුණා. ඉතින් BNS ලගේ මේ අලුත් වැඩේ ගැන ඔයාලා මොනවද හිතන්නේ? පහළින් කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝස් දිනපතා නරඹන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග.